මුලින්ම ආයෙත් කියලා පිළිගන්නවා මගේ YouTube channel එකට. Ovin YouTube channel එකට. මේ තියෙන්නේ 3D epoxy එකක්. මම මුලින්ම කියන්නම් 3D epoxy කියන්නේ මොකක්ද කියලා. 3D sticker එකක් මුලින්ම අලවගෙන ඒකට epoxy layer එක දාගන්නවා. ඉතින් මේ තියෙන්නේ epoxy මේ පල්ලෙහා තියෙන්නේ අඟ භාගයකට දාපු epoxy layer එකක්. මේ තියෙන්නේ අඟ දෙකකට දෙකමාරකට epoxy එකක්. epoxy කියන්නේ resin hardener දෙකක එකතුවක්. මේ දෙක එකට දැම්මම පස්සේ තමයි hard වෙන්නේ. මේ විදිහට වීදුරුවක් වගේ සෙට් වෙනවා. මේ දෙක දැම්මම පස්සේ epoxy එකක් හරියාකාරව bubbles එන්නේ නැති වෙන විදිහට වත් කරන්නේ කොහොමද? අනිත් එක මේ වටේට රවුටර් කපාගන්නේ කොහොමද? කර්වින් කපාගන්නේ කොහොමද? ඒ දේවල් කැපුවට පස්සේ පේන්නේ නැති වෙන විදිහට හදාගන්නේ කොහොමද? ඒ දේවල් මම ඔයාලට කියලා දෙන්නම් අද. යාළුවනේ දැන් තමයි අපේ 3D epoxy එකේ හොඳම හරිය තියෙන්නේ. මම ඔයාලට කිව්වා ඉස්සෙල්ලා epoxy එක කොහොමද බබල්ස් නැතුව වක් කරන්නේ කියලා. දැන් තමයි ඒක මම කියලා දෙන්න හදන්නේ. ඉස්සෙල්ලා කියන්න ඕන ඔයාලට ආරාමේ කැමැත්ත පරිදි තමයි මෑනිවාසලා කැමැත්ත පරිදි තමයි මේ ස්ටිකර්ස් තෝරගත්තේ. මේ වගේ 3D ඉෆෙක්ට් එකක් නැහැ. ඉතින් මේ වගේ ස්ථානයකට වෙනත් බිඳුවර ගැලපෙන්නේ නැහැ. මේ මල් ආසන ඒක නිසා මල් වලින් සාසනු කියලා තමයි මෑන්වාසේ මට කිව්වේ. ඉතින් බලමු ඉතින් මොකක්ද වෙන්නේ කියලා. මේ තියෙන්නේ පොත් බයින්ඩ් කරනකොට ඉස්සරහට දාන ක්ලියර් කාඩ් එක ලැමිනේටින් කරලා පොත් වලට. ඉතින් මේකේ පටි අපි කපාගෙන මේක වටේට සෙට් කරගන්න ඕන. epoxy එක පල්ලෙහාට වැක්කිරෙන්නේ නැති වෙන විදිහට. මම ඒ ටික හරි ගස්සලා ඔයාලට පෙන්නන්න. අපි දාන epoxy layer එක අඟලක් නම් අඟල් දෙකක විතර පටියක් කපා ගත්තම ඇති. පටි සෙට් කරලා ඉවරයි. දැන් තියෙන epoxy එක දාන්න තමයි. හරි. දැන් අපි epoxy එක කවලම් කරන්න හදන්නේ. මම ගත්ත hardener එකයි resin එකයි. hardener එකයි resin එකයි. දැන් අපි ඒවා විවෘත කර ගන්න ඕනේ. බලන්න දැන් තමයි හොඳම හරියට ආවේ. අපේ ගුණ වතුර එක නටනවා. මේ තියෙන්නේ දැන් වක් කරපු hardener එකයි resin එකයි. දැන් මම කලවම් කරනවා. එතකොට මේ තියෙන්නේ බාස්කට් එක ඇතුලේ පිට තියෙන්නේ ගුණ වතුර.
මේ තියෙන්නේ මේ වගේ දාපු කවලම් කරලා උණු වතුර එකේ බල්බ් 15 හොප්පු බස්සවපු epoxy බලන්න පේන හැටි වෙන මුගුරු ටිකට අඩු වෙනවා. හරි. විනාඩියක් දෙකක් විතර කවලම් කරගත්තම ඇති. දැන් මේ උණු වතුර එක පිට තියෙන බාස්කට් එකට දාගන්නවා. ඇතුළට වැක්කිරෙන්න තියෙන මේතාවෙන් දාගන්නවා. හරි. දැන් බලාගෙන ඉන්න මොකද වෙන්නේ කියලා. දැන් මේකේ උණු වතුර ටික දාලා තියෙන ටික ඒකේ බබල්ස් ඇවි. මේ අවසාන බබල්ස් ටික මෙහෙම පරක් වෙන හන්ද මෙහෙම අයින් කර ගන්න ඕනේ. මේ විදියට. හොඳයි. හරි. දැන් මේක නෑ බබල්ස් නෑ. ඉන්න බලන්න. ඔක්කොම බබල්ස් එක මැදට ඇවිල්ලා. අපි දැන් ටක් ගාලා මේක අරකට දාලෙමු. යට පිටිට ගත්තා. පිටින් දැන් තියෙන ෂේප් එක මොනවාද? මින්තාලේ මලට යනවා. ඒක බබල් එකක්වත් පේන්නේ නැහැ නේ ඔයාලට. මේ හොඳම දෙයක් කියන්නේ ඔයාලට මේ අයිනේ පටියේ අයිනේ තිබුණොත් බබල්ස් අනිවාර්යෙන් ඒ බබල්ස් අයින් කරන්න ඕන. මොකද නැත්නම් එජ් එක පොඩ්ඩක් කපනකොට මේ බබල්ස් සෙට් වෙනවා. හරි එහෙනම් ඔන්න අද දවසේ වැඩ කටයුතු ඉවරයි. බොටල්ස් 15ක් තිබුණා. ලීටර් 15ක්. ලීටර් 15 න් ලීටරේ තියෙන ඉතුරු මම දාලා තියෙන්නේ. මැස්සෝ ටිකක් ඉන්නවා. මැස්සෝ ටක් ගාලා සෙට් වෙනවා. මැස්සෝ ඉන්නවා මේවා ඔක්කොම වහලා තියනවා. මැස්සෝ ඉන්නවා මේ බල්බ් එක. සුබ උදෑසනක් වේවා ඔයාලා සියලු දෙනාට. 3D epoxy එක ඊයේ මං කළා. පැය 12කට පස්සේ තමයි දැන් මේ ඔයාලා හම්බෙලා ඉන්නේ. චෛත්‍යයේ ඇතුලේ ඉන්න හන්දා මගේ වොයිස් එක හරියට ඇහිලා නෑ ඊයේ. ඒ ගැන සමාවයි දිනවා. අපි බලමු ඊයේ කරපු ගේ රිසල්ට් එක මොන වගේද කියලා.
ඉතින් මම ඔයාලට කියලා දුන්නු නැති එක වීඩියෝ එකක් කරන්න තියෙනවා තව මේ වීඩියෝ ක්ලිප් එකේ. මට ඒක අද කරන්න නැහැ. මොකද තාම හරියට මේ වගේ එජස් කපන්න තියන්නේ නැහැ. වේදිලා නැහැ හරියට තාම. මේ වීඩියෝ ක්ලිප් එක තව දික් වෙනවා. එතකොට ඔයාලට බෝරින් වෙයි. මෙන්න මේ විදියට රවුමට මේ කර්වින් කපා ගන්න කොහොමද? කැපුවට පස්සේ ඒවා පේන්නේ නැති වෙන විදියට හීරිච්ච පාරවල් පේන්නේ නැති වෙන විදියට මේ ෆ්ලෝ එක පොලිෂ් කරන්නේ කොහොමද කියලා මම වෙනම වීඩියෝ එකක් අරගෙන ඔයාලට එක කියලා දෙන්නම්. මේ ටේබල් එකේ කට් එක මම කරලා තියෙන්නේ. ඒකේ පොඩි වීඩියෝ එකක් මම තියෙනවා මගේ ගාව. මම ඒක මුලින් දැම්මා. ඔයාලට පුළුවන් මේ වගේ ටේබල් එකක් හදාගන්න විතර මේ මම කියලා දුන්නු ටිප්ස් අනුව මේ විදියට බබල්ස් නැතුව ලස්සන ෆිනිෂින් එකක් ගැන විදිහේ ටේබල් එකක් හදාගන්න. තාම ඉතින් හරියට මේක වෙයිලා නැහැ. පැය 13ක් වගේ නේ වෙන්නේ. හරියට ටච් කරොත් එහෙම ෆින්ගර් මාක්ස් වැදෙන තරමට තමයි වෙයිලා තියෙන්නේ. ඉතින් මේ විදියට ෆිනිෂින් එකට හදාගන්න ගෙදර ඔයාලගේ කොපි ටේබල් එකක් ලස්සන පින්තූරයක් අලවගෙන ඒ පින්තූරේ උඩින් ඉපොක්සි දාගන්න. ඊළඟට ඔයාලට වීඩියෝ එකක් මම අරන් එනවා හොඳ වැඩක්. ඒකත් බලන්න. මගේ YouTube channel එක subscribe කරන්න කියලා මම ඉල්ලනවා. ඔයාලා මගෙන් දෙයක් ඉගෙන ගත්තා නම් සතුටුයි මට. එහෙනම් ඊළඟ වීඩියෝ එක අරන් එනකම් ඔයාලට උත්සාහයි කියලා මම ප්‍රාර්ථනා කරනවා.